හයි සුබ දවසක් සියලු දෙනාටම මම අද මගේ Excel වල තුන්වෙනි වීඩියෝ එක ඔයගලන්ට කරන්න තීරණය කළා. තුන්වෙනි වීඩියෝ එකේ exercise එක අපි ඉස්සෙල්ලා බලමු. ඒතර මේක තමයි exercise එක. Excel වල create the following worksheets. ඒතර මෙතන student number එක අපිට පේනවා ඉස්සරහට බිංදුවක් වැටිලා තමයි එක තියෙන්නේ. ඒතර අනිත් data නම් අපි සාමාන්‍ය විදිහට තියෙන්නේ. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කලින් මගේ කලින් වීඩියෝස් දෙක හොඳට බලන්න. තවත් තීරික් දැනගන්න අවශ්‍ය නම් මගේ YouTube channel එකේ ඔයගලන්ට තියෙනවා Excel Theory and Practical කියලා වීඩියෝ series එකක්. ඒකේ theory හොඳට explain කරලා තියෙනවා. ඔයගොල්ලෝ ඒවත් හොඳට බලන්න. මොකද මේවා බලන්න නැතුව අපිට නිකන් මගේ exercise එකම දිහා බලාගෙන කරනවට වඩා හොඳයි අර බලලා හොඳට තේරුම් අරගෙන කරන එක. ඒතරට NVQ හෝ Open University Computer Literacy විභාග වලට ඔයගලන්ට හොඳට මුහුණ දෙන්න පුළුවන්. ඒ වගේම Excel වැඩ කරන්න ආස කට්ටිය ඕනම කෙනෙකුට මේ Excel හොඳට ඉගෙන ගන්න පුළුවන්. ඒ Excel වල theory and practicals ටික හොඳට මේ වීඩියෝ 8ක් විතර තියෙනවා එතන series එකේ. ඒ වීඩියෝ සියල්ලම බලන්න. ඊට පස්සේ මේ exercises උත් තනියම කරන්න බලන්න. හොඳ දැනුමක් ඔයගලන්ට Excel වල ගන්න පුළුවන්. හරි. right ඒ වගේම මගේ YouTube channel එක subscribe කරලා ඔයගොල්ලෝ bell sign එක click කරලා තියාගන්න. මම දාන හැම වීඩියෝ එකක්ම ඔයගලන්ට notification එකක් එනවා එතකොට. හරි. එතකොට මේකෙදි ඉස්සරහට බිංදුවක් ගහන්නේ කොහොමද කියන එක බලමු. අපි ඒක format කරලා ඉස්සෙල්ලා මේ worksheet එක දාගමු. මම video time එක ඉතුරු කරගන්න ඉන්න worksheet එක type කරලා තියෙන්නේ. එතකොට මම මෙතන දැන් සාමාන්‍යයෙන් මම 1 කියලා ගැහුවොත් බිංදුව 1 කියලා ගැහුවොත් මෙතන වදින්න එක විතරයි අර. මෙතන බිංදුවයි 2 කියලා ගැහුවට 2 වදින්න බිංදුව වදින්නේ නැහැ ඉස්සරහට. මම එදා කිව්වා එහෙම වුණොත් අපිට මෙතන මේ cells ටික highlight කරලා මෙන්න මෙතන තෝරගන්න text කියන එක. මෙතන මේ number කියන එකේ මෙන්න මෙතන මේ number කියන එකේ මෙන්න මෙතන icon එකෙන් text කියන එක තෝරගන්න. තෝරගත්තට පස්සේ අපිට කිසි ප්‍රශ්න නැහැ බිංදුවයි 1 බිංදුවයි 2 බිංදුවයි 3 එක text format එකට convert වෙලා තියෙන එතකොට හරි. right මේ වගේ අපිට එතකොට ඒක හරි ගස්ස ගන්න පුළුවන් 6 7 8 9 10 ඒ විදිහට. හරි. ඒ වගේ මේක ඔයගොල්ලෝ ඕනම සෙල් එක පටන් ගන්න මේ ටේබල් එක දාගන්න. ඒතර ටේබල් එක දාගත්තට පස්සේ මේක අපි highlight කරලා shade කරලා තියෙන මෙතනින් මෙතන ඕනම පාටක් දාගන්න පුළුවන් අපිට. හරි ඕනම කලර් එකක් ඔයගොල්ලෝ කැමති කලර්ස් දාගන්න පුළුවන් ඕනනම්. ඒ වගේම මෙතන border එකක් දාගන්න උනහම අපි data ටික type කරලා ඉවරලා මේව ගානට highlight කරලා වෙන මෙතන තියෙනවා borders යටතේ all border කියන එක තෝරගන්න පුළුවන්. ඒතර border එකක් වගේ table එකක් වගේ වැටෙනවා. එහෙම නැත්නම් print out එකක් ගත්තී මේ table එක නැතුව data ටික විතරයි වදින්නේ. right මම එතකොට මෙතනදී අපි average එක කලින් වීඩියෝ එකේ විදිහටම යන්නේ methods දෙකක් තියෙනවා. එකක් තමයි සමාන කිරීම දාලා අපි keyboard එකෙන් ගහනවා average කියන එක. ගහලා මෙතනින් ඕනනම් තෝරගන්න පුළුවන්. තෝරලා අපිට අවශ්‍ය ප්‍රමාණය අපි highlight කරලා වරහන් වහලෙන්ට කරනවා. මේ method එක එකක්. හරි. අනිත් method එක තමයි වෙන්න මෙතන තියෙනවා average කියන function එක. මේ තියෙන auto sum වල average කියන පයිතකට සමාන කිරීම දාන්නේ. cell එක අවශ්‍ය තැන තියලා පළවෙනි උත්තරේ වැටෙන්න ඕන තැන තියලා මෙතනින් තෝරගන්නවා. මේ methods දෙකම පාවිච්චි කරන්න පුළුවන්. කරලා ඉවරලා අපි දැන් data ටික highlight කරලා හරියට තියෙනවා. හරියට තියෙනවනම් ගැටලුවක් නැහැ. එහෙම enter කරන්න පුළුවන්. එහෙම නැත්නම් mouse එකෙන් මෙහෙම කරලා හරියට highlight කරලා enter කරන්න. හරි. ඊට පස්සේ පුළුවන් මෙන්න මෙතන මේ cell point එකේ සමීකරණ ලිව්ව cell point එකේ පල්ලෙහාට ගෙනාවම මෙතන ධන ලකුණ එනවා. ඒ වගේ එතන left එක press කරගෙන පල්ලෙහාට අදින්න පුළුවන්. drag කරන්න පුළුවන්. අර තියෙන්නේ. එතකොට මේකේ දශම සංඛ්‍යා අපිට ලස්සනට adjust කරගන්න ඕන නම් දැන් බලන්න මෙතන 74යි දශම නැහැ. සමහරක් වල දශම තියෙනවා සමහර දශම නැහැ. එතකොට අපි වෙන්නේ මෙතනදී increase decimal සහ decrease decimal icon දෙකක් තියෙනවා. ඒකේ කැමති එකකින් අපිට පුළුවන් වැඩි හෝ අඩු කරගන්න. හරි. increase කියලා කියන්නේ වැඩි කරනවා. decrease කියලා කියන්නේ අඩු කරනවා. හරි අපේ අවශ්‍ය ප්‍රමාණය හරි ගස ගන්න පුළුවන්. මම හිතන්නේ මේක ඔයගොල්ලන්ට ප්‍රපෙයාර් කරගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. average එක අපි කලින් වීඩියෝ එකේදී කතා කළා. එතකොට මේ ඔක්කොම practical videos. හරි. එතකොට theory පැහැදිලිව මෙතනදී ඔයගොල්ලන්ට තවත් දැනගන්න ඕන නම් මගේ YouTube channel එකේ Excel Theory and Practicals කියලා videos ටිකක් තියෙනවා. මම ඕනනම් ඒ ටික පොඩ්ඩක් ඉක්මනින් පෙන්නන්නම්. ඔයගොල්ලෝ මේකට ගිහිල්ලා Google
මෙතනින් ගිහිල්ලා Google එක ගන්න ලේසි. ඒක හොයාගන්න ලේසි. මගේ නම ගහන්න රෝහණ විමල්. රෝහණ විමල්. එවුවා මෙතන එනවා YouTube කියලා මෙතන. අපි ඒක සිලෙක්ට් කරගත්ත හැටියේ. මෙතන එනවා. මෙතන රෝහණ විමල් කියන එක ගත්ත හැටියේ. ඕගොල්ලන්ට මගේ YouTube channel එකේ එනවා. ඒකේ playlist එකේ යන්න playlist එකට ගිහිල්ලා වෙන්න මෙතන තියෙනවා මේ තියෙන videos 9ක් තියෙනවා. Excel Microsoft Excel theory and practicals කියලා. හරි. වෙන්න මේකට ගිහිල්ලා මේකේදී ඔයගලන්ට වීඩියෝ ඒ වගේ දැන් වීඩියෝ 1 එකේ ඉඳලා වෙන මේ හරියටම කොහොම ඉගෙන ගන්න ඕන නම් වීඩියෝ 1 එකේ theory and practical වලට ගිහිල්ලා එතන ඉඳලා ඉගෙන ගන්න වෙන වීඩියෝස් 9 ඔයගොල්ලෝ හොඳට කළොත් ඔයගලන්ට Excel කිසිම තැනකදී ආයි ඉගෙන ගන්න අවශ්‍ය වෙන්නේ ඒ ටික කරලා ඉවරලා මේ practicals වලට ආවනම් හොඳ දැනුමක් ඔයගලන්ට Excel සම්බන්ධව ගන්න පුළුවන්. විශේෂයෙන් NVQ levels වල ලියන exams ලියන කට්ටියටයි Open University එකේ computer literacy කරන කට්ටියටයි දෙගොල්ලන්ටම ප්‍රයෝජනවත්. right. බලමු මේකේ grade එක හොයන්නේ කොහොමද කියන එක. ඒතර grade එකට මෙතන දාලා තියෙනවා මේ තියෙන criteria එක දාලා තියෙනවා. average එක greater than or equal 75 නම් A pass එකක්. average එක greater than or 65 නම් B pass එකක්. average එක greater than or 50 නම් C. average එක greater than 40 නම් S, less than නම් F. ඒතර මේ ටික තමයි අපේ අවශ්‍යතාවය. එතකොට අපි දන්නවා මේ if එක ලියන විදිහක් තියෙනවා. හරි. if එකේ ලියන ස්ටයිල් එකක් තියෙනවා. මම චුට්ටක් යටින් පොඩ්ඩක් ලියලා පෙන්නන්නම්. මෙන්න මේකේ general format එක මම චුට්ටක් විශාල කරලා ගන්නම්. මේකේ general format එක තමයි සමානයි if කියලා දාලා මෙන්න මෙතනට අපි දානවා මැදට දානවා logic එකක්. දැන් මේකේ හැටියට නම් පළවෙනි average එක තියෙන්නේ H2 වල. ඒතර H2 greater than or equal 75. හරි මොකක් හරි logic එකක් ඕක. මේක true වුණොත් true වෙන්න පුළුවන්. එහෙම නැත්නම් false වෙන්න පුළුවන්. ওই සිද්ධි දෙකනේ. එතකොට මේක true වුණොත් අපි මෙන්න මෙතන ලියන්නේ. true වුණොත් මෙතන ලියන්නේ අපිට අවශ්‍ය ප්‍රකාශනයේ. false වුණොත් මෙතන ලියන්නේ අපිට අවශ්‍ය ප්‍රකාශනය. ඕක තමයි style එක if එකේ. හරි. if එකට true or false කියලා දෙකක් තියෙනවා. ඒතකොට මේක මෙතන ලියනවා. එහෙම නැත්නම් මෙතන ලියනවා. ඕක තමයි හරි. අපි බලමු මෙතන ලියලා. මම මෙතන ලියනවා සමානයි if වරණ දැම්මා. මේ අතින් ලියන කිසල මම කරන්නම්. මෙන්න මේක H2 greater than or equal 75 නම් කමා එහෙමනම් අපිට අනිවාර්යයෙන්ම මේ පාස් එකක්. අපි දන්නවා මේක true වුණොත් H2 වලගේ දැන් මෙතන 58.8 දිහා බලන්න එපා. මෙතන cell address එක විතරයි බලන්නේ. මෙතන cell address එක තියෙන තැනට 70ට වැඩි හෝ සමාන අගයක් ආවොත් මෙන්න මේ මන් ලියව logic එක true වෙනවා. එහෙම වුණොත් අපිට වැටෙන්න ඕනේ A. හැබැයි මේක අතින් ලියනවා නම් double quotations marks දෙක දාන්න ඕනේ. ඒතකොට double quotations කියලා කියන්නේ මෙන්න මෙතන තියෙන මෙන්න මේ single quotation වලින් දෙකක් නෙමේ. මෙන්න මේ shift එක press කරලා මෙන්න මේ double එක එකපාර ගහන්න ඕනේ. හරි දැන් සමහර කට්ටිය මේ single දෙකක් ගහනවා. ඒක වැරදි. double එක කියලා කියන්නේ මෙන්න මේක. හරි මේ double quotation එක හොඳ පැහැදිලිව ගහන්න ඕනේ. කම false වුණොත් මට මෙතන B කියන්න බෑනේ. මොකද B කියන්න බැරි මේකේ මේ තියෙන්නේ. false වුණොත් 65 වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ 74 ඉඳලා පල්ලෙහාට වෙන්න පුළුවන් නේ. false කියලා කියන්නේ බිඳුවේ ඉඳලා 64 බිඳුවේ ඉඳලා 74ට තියෙන ඕනම අගයක් වෙන්න පුළුවන්. එහෙමනම් ඒ අගයන්ගෙන් අපි ආපහු චෙක් කරන්න ඕනේ 65ට වඩා වැඩි කට්ටිය ඉන්නවද කියන එක. එහෙමනම් මම මෙතන ආපහු වෙනම් if එකක් අපිට සඳහන් කරගන්න වෙනවා. if එකනේ චෙක් කරන්න ඉන්නේ. if එකක් දැම්මා. එතකොට false වෙන group එකේ බලනවා H2 වල තියෙන අගය විශාලයි හෝ සමානයි 65ට වඩා වැඩි කට්ටිය ඉන්නවද කියලා. ඒ කියන්නේ 74යි 65යි අතර. එහෙම වුණොත් ඩබල් quotation වල දාන්න ඕනේ B කියලා. හරිද? එහෙම නොවුනොත් 64 ඉඳලා 0.4 සීමාවේ කට්ටිය ඉන්නේ. එහෙනම් අපිට එතනින් තීරණයක් ගන්නත් බෑ. C වෙන්නත් පුළුවන්. එතනින් තීරණයක් ගන්නත් බෑ. C වෙන්නත් පුළුවන්, S වෙන්නත් පුළුවන්, F වෙන්නත් පුළුවන් ඒගොල්ලන්ගෙන්. හරිද? එහෙනම් අපි තව if එකක් දාන්න වෙනවා. ආයෙ වරණක් දැම්මා. මම මේක select කළා. මම මෙතන ලියනවා greater than or equals ඊළඟ step එක 50. මොකද මෙතනින් බලන්න ඕනේ ඊළඟ step එක 50. එහෙම කට්ටිය ඉන්නවද කියලා. එහෙම වුණොත් C. හරිද? ඊට පස්සේ මොකද වෙන්නේ? එහෙම නොවුනොත් කම එකක් දැම්ම. එහෙම නොවුනොත් වෙන්න පුළුවන් 40යි
40ට වැඩි වෙන්න පුළුවන් 40ට අඩු වෙන්න පුළුවන්. එහෙනම් තවත් ලොජික් එකක් අපිට අවශ්‍ය වෙනවා. if එකක් මම දානවා. දාලා මම මේක ගන්නවා. විශාලයෝ සමානයි 40ද කියලා බලනවා. හරිද? එතකොට විශාලයෝ සමානයි 40 වුණොත් අනිවාර්යයෙන්ම S එකක්. මොකද 50ට අඩු 49 ඉඳලා 40 දක්වානේ. එහෙනම් S එකක්. එහෙම නොවුනොත් 40ට අඩුයි. එහෙනම් ආයි F එකක් ඕනේද? ඕනේ නැහැ. එහෙම වෙන කට්ටිය ඔක්කොම F කැටගරියට එනවා. එහෙනම් මම F කියලා දැම්මා. හරි. දැන් වරහන් බහන්න ඕනේ පරිස්සමින්. මෙන්න මෙතන 40 වරහන් ඉස්සලා වැහුවා. ඊට පස්සේ මෙතන 50 if එකේ වරහන වැහුවා. ඊට පස්සේ 65 if එකේ වරහන වැහුවා. ඊට පස්සේ 75 if එකේ වරහන වැහුවා. වහලා එන්ටර් කරා. අන්න දැන් C කියලා ආවන්න. පළවෙනි උත්තරේ දැන් අපිට ආවා හරියට C කියලා. දැන් අපි එක සමීකරණයක් ලියලා තියෙන්නේ. මෙන්න මෙතනින් හැන්ඩල් එක අරගෙන මෙතන ධන ලකුණ අරන් මෙන්න මවුස් එකේ මෙයාට කියන ධන ලකුණ අපි එතනින් හිමින් සැරේ ලෙෆ්ට් එක ප්‍රෙස් කරගෙන පල්ලෙහාට ඇදලා ඊටු උත්තර ටික ගන්න පුළුවන්. ඔය තියෙන ලස්සන්ට ආවන්නේ. මෙතන F ආවා 40ට අඩුයි. මෙතන 74 හරියටම B ආවා. එතකොට මෙතන A තියෙනවා 77. දැන් මේ සමීකරණ වල වාසියක් තියෙන්නේ. දැන් මම උදාහරණයක් විදිහට මෙන්න මෙතන 80 මෙතන මේ මැත්ස් වලට 20 නෙමෙයි මැත්ස් වලට 50ක් ගත්ත කියලා හිතන්නකෝ. ඒතර 50 කියලා ගත්ත හැටි ගහලා එන්ටර් කරපු හැටි අර. මෙතන 56ක් වුණා ඇවරේජ් එක. වෙනසක් වුණේ අපි 90 දැම්මොත් එහෙම අර මෙතන 64ක් වුණා. 90 දැම්මොත් 100 දැම්මොත් අන්න මෙතන 66ක් වුණා ඇවරේජ් එක. ඒතරම් B පාස් එකක් ආවා කලින් C තිබ්බට. හරි. එහෙනම් අපිට ඒ වගේ ඕනම අගයක් මෙතන අපි වෙනස් කළොත් ඔටෝමැටිකලි මේ සමීකරණෙ දීලා තියෙන ඉඳා ගියන් වෙනස් වෙනවා. දැන් මම මේක ලිව්වේ අතින්. දැන් කාට හරි කියන්න පුළුවන් මේක සමී ෆෝමියුලා එකෙන් ලියන්නේ කොහොමද කියලා. ඒක එහෙම ලියන්නත් පුළුවන්. වෙන්නේ මේ ඔටෝ සම් වල if එක තියනවද බලනවා. හරි මෙතන if එක නැහැනේ. එහෙනම් more function එකට ගිහිල්ලා අපි මෙතන if කියලා ගහලා go කියලා ගැහුව හැටියේ අපිට ඔන්න function එක මෙතන පේනවා. මේ තියෙන if එක ආවොන්න. ඒක double click කරලා ගන්න. ඒක නැත්නම් ඒක select කරලා open කරලා ගන්න. ඔය තියෙන. එතකොට මෙන්න මෙහෙම එන්නේ. හරිද? මෙතන logical test එක අපි ලියන්න ඕනේ. එතකොට මම මෙන්න ගත්තා average එක මේක විශාලයෝ සමානයි 75. ඒක true වුණොත් A. මෙන්න මෙතන අපි A කියලා ගහන්න. හැබැයි මෙතන තියෙන විශේෂත්වය තමයි double quotation ගහන්න අවශ්‍යතාවයක් නැහැ. හරිද? මෙන්න මේ logical functions dialog එක ගත්තාට පස්සේ double quotation ගහන්න ඕනේ. ඒ විතරක් ගෙවුවනම් ඇති. false වුණොත් මම කර්සර් එක මෙතනට ගත්තා. හරිද? මෙතනට කර්සර් එක ගන්න false වුණොත් අපිට B කියන්න බෑනේ. එහෙනම් ආපහු if එක එන්න ඕනේ. එහෙනම් මෙන්න මෙතනින් මේ තියෙන මම මේ mouse එකේ ඉන්ටර්නෙට් ස්ක්‍රීන් එකේ වම් අත පැත්ත උඩ කියලා මෙන්න මේ if එක තෝරගන්න. මේ තියෙන මෙතන if එක එනවා. ඒක තෝරගත්තාම මේ dialog එක clear වෙලා ආපහු මෙතනට එනවා. බන් මෙතන ලිය වෙනවා. හරිද? එතකොට මම ආපහු H ගත්තා. විශාලයෝ සමානයි 65. එහෙම වුණොත් මම කියනවා මෙතන B කියලා. එහෙම කර්සර් එක මෙතනට අරගෙන ආපහු මෙන්න මෙතනින් if එක ගන්න ඕනේ. මේ ඉතින් මෙතන ගත්තාම if වෙනවා. මේ mouse එක මෙහෙම ගෙනියද්දි මෙතන if වැටෙනවා. හරිද? මෙන්න මෙතනින් if එක ගත්ත හැටි ආපහු මේක ක්ලියර් වුණා. ඊට පස්සේ මම දානවා ආපහු ලොජික් එක විශාලයෝ සමානයි 50. එහෙම වුණොත් මම මෙතන දානවා C කියලා ආයි කර්සර් එක මෙතනට අරගෙන ආයි මෙතනට ගිහිල්ලා if එක ගන්නවා. හරිද? ඊට පස්සේ මම මෙතන දානවා මෙතනට ගත්තා H2 විශාලයෝ සමානයි 40. එහෙම වුණොත් අපි මෙතනට ගන්නවා S. හැබැයි එහෙම නැත්නම් ආයි phone නේ F කියලා දැම්මා. ඊට පස්සේ අපි ආයි මෙතනට ගිහින් යන්න ඕනේ ඕකේ කරනවා. අර ඒත් C ආවනේ. අර උත්තරේමයි ආවේ අපිට වෙනසක් නැහැ. හරි. මම මෙතනින් මෙතනින් drag කළොත් අර විදිහටම අපිට උත්තර ටික එනවා. එහෙනම් අපිට methods දෙක අතින් ලියන්නත් පුළුවන්. මෙතන මේ function icon එක පාවිච්චි කරලා if එක අරගෙන ලියන්නත් පුළුවන්. හරි. right. මම මේ ටික වැඩක් නැති හින්දා ඒක ටික clear කරන්න. හරි. හරි. එහෙනම් අපේ පළවෙනි exercise එක හරි. මට මේක center කරන්න ඕන නම් මට මෙතනින් පුළුවන් center කරන්න. right. අපි බලමු දෙවෙනි එකේ මොකද්ද කියන්නේ කියන එක. දෙවෙනි එකේ කියනවා extract කියන්නේ වෙන් කරගන්නලු to the separate area of the worksheet from the given table students who have their grades A and B. A B ගත්ත කට්ටිය වෙන් කරන්නලු. ඒ කියන්නේ ෆිල්ටර් කරන්න කියන එක නේ. right. අපි මේ ෆිල්ටර් කමාන්ඩ් එක පාවිච්චි කරද්දී අපි ඉස්සෙල්ලා සූදානම් කර ගැනීමක් කරගන්න ඕනේ. අපි ඉස්සෙල්ලා මේ headings ටික මම පල්ලෙහාට copy කරගන්නවා. මම මෙහෙම එල්ලුවා. මම මෙන්න මෙතනින් copy කියන එකට ගිහිල්ලා මම මෙන්න මේ හරිය තියලා paste කරනවා. එතන තියලා paste එක press කරලා enter කරනවා. හරි. හරිද?
මම ආපහු කරලා පෙන්නන්නම්. අපි headings ටික වෙන තැනකට ගන්න අවශ්‍ය නම් අපි මෙන්න මේ headings ටික විතරක් මෙහෙම කරලා highlight කරලා මෙන්න මේ copy කියන එක press කරන්න. ඊට පස්සේ mouse එකේ දාන්න ඕන තැන මෙහෙම කරලා select කරලා paste එක press කරලා keyboard එකේ enter key එක press කරන්න මතක ඇති. හරි. එහෙනම් අපි උත්තර ටික දැන් මට මෙතනට වැටෙන්න ඕනේ A සහ B කට්ටිය. එතකොට දැන් අපිට මේ අවශ්‍යතාවය, ඒ කියන්නේ දැන් මට grade එකෙන් ඕන වෙන්නේ. ඒකින්ද මම මෙන්න මේ grade එකේ කොපියක් පැත්තකට ගන්න. මම copy කියලා ගියා. මම මේ හැටියට දා ගන්නම්කෝ. හරි. මෙතන දාන්නම්කෝ. දාලා paste. දාලා enter කරා. හරි. right මේක චුට්ටක් විශාල කරගමු. right මෙතනින් පොඩ්ඩක් විශාල කරනවා. right. දැන් මම මෙතන ලියනවා මට A වෙන්න ඕනනේ. එහෙනම් මම මෙතන A එක දානවා. හරි ඒකක් දැම්මා. ඒ කුඩාවට දැම්මත් කමක් නැහැ. මම චුට්ටක් ඕලත් අපි size එකම විශාල කරගන්නවා. A කියලා දැම්මා. grade එක A. grade එක B වෙන්නත් ඕනනේ. එහෙනම් මම යටට දානවා B කියන එකත්. B හරි. මේකත් විශාල කරගමු. විශාල කරගත්තේ නැතත් කමක් නැහැ. කමක් නැහැ විශාල කරගමු. විශාල. හරි. ඔන්න දැන් මම අවශ්‍යතාවය පැත්තක ලියාගත්තා. මෙන්න මේකට කියනවා criteria කියලා. හරි මේකට කියනවා criteria කියලා. මේකට කියනවා output එක කියලා. මේ තියෙන output එක. ඔන්න දැන් සූදානම් කර ගැනීම කළා. හරිද? output එක වැටෙන්න ඕන තැන වෙන් කර ඒකේ headings ටික මෙතනට ගත්තා. මේකම copy කරන්න මොකද මේ spellings ම තියෙන්න ඕනේ. හරි. ඒතර grade එකත් මම පැත්තකට අරගෙන අවශ්‍යතාවය මොකද්ද A සහ B ඔකත් සූදානම් කරගත්තා. ඕක සූදානම් කරගෙන මෙන්න මේ data වලට යනවා. data වල මෙන්න මේ add sort and filter කියන යටතේ මේ advanced කියන වචනේ පාවිච්චි කරගන්න ඕනේ. හරි මේ advanced. මොකද මේ ප්‍රශ්නේ හැටියට කියන්නේ separate area එකට වෙන් කරගන්නලු. හරිද? එහෙනම් අපි මෙතන advanced කියන එකට ගිහිල්ලා තේරුවා. ඒතකොට මෙතන okay ගහන්න. ඒතර මෙන්න මෙතන ප්‍රශ්න තුනක් අහනවා මේ list range, criteria range, copy to කියලා තුනක් තියෙනවා. action එක තියෙනවා. action එක ඉස්සලාම හරියට තෝරගන්න. action එකේ තියෙන දැන් set වෙලා තියෙන්නේ filter the list in place. in place කියන්නේ මෙතනම filter කරන්නද කියනවා. හැබැයි අපිට කියලා තියෙන්නේ separate area එකකට. එහෙනම් මම මෙන්න මෙතනට මේක තෝරගන්න action කියන එකේ. copy to another locations. මතකතු එක තෝරන්න ඕනේ. copy to another locations. දැන් list range ඕනේනේ. මෙන්න මේ arrow එක. මෙන්න රතු පාට arrow එක තෝරලා මෙන්න මේ list එක දෙන්න. හැබැයි මේක දෙද්දි heading එකත් එක්කම දෙන්න. හරි ඔන්න හරියට. මෙහෙම වැඩිපුර දෙන්න එපා. ගාන table එක highlight කරන්න. කරලා enter කළත් කමක් නැහැ. මෙන්න මේ red arrow එක press කළත් කමක් නැහැ. enter කර හරි. criteria එක. criteria කියන්නේ පැත්තකම සූදානම් කරගත්ත එක. එහෙනම් මේ මෙන්න මේ arrow එක තෝරලා මෙන්න මේ criteria එක දෙන ඔය දෙක. දීලා අපි enter කරා keyboard එකේ. ඒකත් හරි. copy to කොහටද දාන්නේ? මම මෙන්න මේක select කරනවා ඉතින්. ඔන්න ඔය ටික headings එක දුන්නා නම් ඇති. හරි. ඔන්න දැන් සූදානම් කරගත්ත ටික හරියට check කරලා බලන්න. list range මම ආපහු press කළා මේ. මෙන්න මේ ටික heading එකත් එක්ක මෙන්න මේ set එක. වැඩිපුර highlight කරන්නේ නැහැ. හරිද ගානට. criteria එක මේ ටික. හරි. copy to කියන එක මේක. හරි. දැන් මම මේක okay කරනවා. හරි. okay කරපු හැටි බලන්න අන්න A පහ B ගත්ත කට්ටිය වෙනුණා මේ තියෙන. හරි. අනිත් ඒවා ආයේ නෑනේ. එහෙනම් A B ගත්ත කට්ටිය අපිට වෙනුණා තුනක් තියෙනවා රෙකෝඩ්ස්. මෙතන එකක් තියෙනවා. මෙතන තව එකක් තියෙනවා. මෙතන තව එකක් තියෙනවා. ඔන්න ඔය විදිහට අපිට පුළුවන් මේ ප්‍රශ්නෙට පිළිතුරු දෙන්න. හරිද? right. එහෙමනම් අපි අනිත් දවසේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකොට මේකත් ඔයගොල්ලෝ කරලා බලන්න. මේකත් ප්‍රැක්ටිස් කරලා බලන්න ඉස්සලා තනියම කරන්න. මේක බලාගත්ත අර විසල වීඩියෝ එක හොඳට බලාගෙන ඉවර වෙලා හොඳට හිතට අවධාරණය අරගෙන තනියම කරලා බලන්න. right. එහෙනම් අපි අදට වීඩියෝ එක නතර වෙනවා. ඊළඟ එක්සර්සයිස් එක මම තවත් වීඩියෝ එකකින් ගේනවා. ඒ වගේම වීඩියෝ සීරීස් එකක් කරනවා ඔයගලන්ට මේ ප්‍රැක්ටිකල් සම්බන්ධව. හැබැයි මම තව පාරක් කියනවා ප්‍රැක්ටිකල්ස් වලට යන්න කලින් අපි අර කලින් මගේ වීඩියෝස් 9 බලලා එන්න Excel theory and practicals කියලා මගේ YouTube එකේ තියෙනවා. okay එහෙනම් අපි අනිත් වීඩියෝ එක අනිත් දවසේ හම්බෙමු. right. okay thank you.